ඇත්තරම අපිට විශේෂ දෙයක් කියන්න තියෙන මේ අවස්ථාවේ හැටියට මේ මම හිතන්නේ මෙතන රාජකාරී ගොඩක් තියෙන අපේම පිරිසක් අපේම ශ්‍රී ලාංකික අය වෙනුවෙන් කරන ලොකු සේවයක් මේක ඇත්තටම මේ සංදර්ශනේ මම හිතන්නේ මේක මේ ගීත ගායනා කරන්නේ දිලුක්ෂි මාරසිංහගේ මන්දාකිණි ප්‍රසංගය ඇත්තට මේ ප්‍රසංගය පවත්වන්නේ අපේ මේ ඉන්න දුෂ්කර ඒ කියන්නේ ආර්ථිකය නැති අපේම දූ දරුවන්ටයි මේ ප්‍රසංගය ඇය පවත්වන්නේ ඇයට මේ ප්‍රසංගය සඳහා ඕගොල්ලන් එකට සහභාගි වෙලා ඇය මේ ටිකට් පත ලබා ගන්න මේ මුදලෙන් ඕගොල්ලන් මේ කරන්නේ අපේම දූ දරුවන්ට උදව්වක් උපකාරයක් ඉතින් ඒ උපකාරයට මම කියන්නේ ඕගොල්ලන් හැමෝම මේ දිලුක්ෂි මාරසිංහගේ මේ ප්‍රසංගයට සහභාගි වෙන්න ඉතින් ඇයට මේ සඳහා සාර්ථකව කරගන්න ශක්තිය ධෛර්යය ලබා දෙන්න කියලා අපි හැමෝම මමත් නාමලුත් ඉල්ලා සිටිනවා.